Hi guys, ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න හදන්නේ new folder එකේ I am security කියන ගේම් එක. ඔයගොල්ලන්ට මේ දැන් පේනවනේ. I am security කියන එක තමයි අපි දැන් ප්ලේ කරන්න හදන්නේ. මේ මෙතන තියෙන කට්ටියන්ගේ ගේම්ස් ටික ඔයගොල්ලන්ට පේනවනේ මෙතන. Our games කියලා තියෙන්නේ අන්න ඒකටින් ගේම්ස් ටික අපි ප්ලේ දීලා මේ ගේම් එක ඇතුළට යමු. අයියෝ මට අදත් කියන්න බෑ, දැනුත් කියන්න බැරුණා ඉස්සෙල්ලා ඒකත් නැවැත්තුවා. Hi guys, ඔන්න ඉතින් අද සාදරයෙන් ආදරේ පිළිගන්නවා අබිය ගේමින් YouTube channel එකට කියලා කියන්න බැරි වුණා. මනුස්සයෙක් කෙනා ඔයගොල්ලන්ට මෙතන පේනවනේ. අන්න එනවා. මැස්සොත් වහනවා මේ මනුස්සයා ඇඟට. ටක් ගාලා එන්නකෝ අපිට තව වැඩ තියෙනවා. මේ ගේම් එක විතරයි මෙහෙම පොඩි අන්ධ භූත ගතියක් තියෙන්නේ. මෙයාගේ තියෙන්නේ මැස්සෝ වහන එකට විසඳුමක් දෙන්නයි. ඇතුළට යවන්න බෑ නැත්තන් අපිට. VIP කෙනෙක් එනවා. ඒ කට්ටියව මම ඇතුළට යවන්නේ නෑ ඇත්තටම කිව්වොත්. කැමති නෑ ඒ කට්ටිය ඇතුළට යවන්න. අපිට දැන් මේක පොඩ්ඩක් නවත්තන්න වෙනවා. නවත්තලා මෙහෙම අපි මේ ඇඳුම අරගෙන බලන්න, මෙන්න බලන්නකෝ. හොරාට ගෙනියන්න හදපු ඒ මූත් හොර තක්කඩිය වගේ ඉඳලා තියෙන්නේ. බලපංකෝ. කොතනද ඔයාගේ කුණු තියෙන්නේ දැන්? මේක යටින් තා එකක් ඇඳලා, මේක යටිනුත් තා එකක් ඇඳලාද කොහෙද? නෑනේ. කොතනද? මේ කලිසමේද තියෙන්නේ? මීය ඔයාගේද මහත්තයා? ඊයේ මූ මීය කටේ ගහගත්තා. බලන්නකෝ ඉතින්. ඊය මල ප්‍රේතයා. ඒවත් කනවා. කන්න නැතුවද මන් දන්නේ. කන්න නැතුව ඇත්තටම කිව්වොත් නයිට් ක්ලබ් ආවහම හරිද? අපි එකක් සෙල් කරන්න තියාගමු මේ මනුස්සයට. මං මීට ඉස්සෙල්ලා මේ ගේම් එක ප්ලේ කරා. උඹලට පේනවනේ ලෙවල් 11 ඉන්නේ දැන්. කලිසම මෙයාගේ මැස්සෝ වැහුවට කොහෙද කියලා පෙන්නන්නෙ නෑනේ අපිට. මැස්සෝ නම් වහනවා කොහෙද මොකද්ද කියලා නම් පෙන්නන්නේ වෙන මනුස්සෙක් නම් පෙන්නනවා කුණු තියෙනවයි කියලා. ස්කෑන් කරලා ස්කෑන් කරලා බලමුකෝ. Scan. Hope you know I'm not your mannequin, genius. මං මේ හිතුවේ මගේ සද්දය ආයිත් අපිට ඇහෙනවයි කියලා. එක්ස්රේ කරලා බලමු. Planning to snoop around, genius? නෑ, මෙයාගේ ඇඟේ ඇතුලේ මුකුත් නෑ. ඒ වුණත් මෙයාගේ අතේ පිස්ටල් එකක් තියෙනවා. You better appreciate that, idiot. මේක අපිට සෙල් කරන්න බැරිද? මේකට දෙන්නේ නෑලු කීයක්. මේ අංකල්. Yeah, sure. Help මං මේක ඉස්සෙල්ලා ප්ලේ කරන්න දන්නේ නෑ. ඊට පස්සේ මෙන්න මෙතන අන්න ඒක තියෙනවා. අන්න ඒක දුන්න ටැටු කොහෙද තියෙන්නේ මේ මල්ලිගේ? ටැටු කොහෙද අයියේ? මුද්ද. Taking my stuff without asking, පොඩ්ඩක් ඉන්නකෝ මුද්ද සෙල් කරන්න. මුද්ද 40කට සෙල් කරා. For pennies, are we? ආයෙත් එද්දි මුද්දක් ඉල්ල ගන්න හොඳේ. Yeah, sure. Cap එකත් ඉල්ල ගමු. මුගේ තට්ටේ තියෙන ඊට පස්සේ. Totally scammed you. තට්ටේ අපි ෂර්ට් එකත් සෙල් කරමුනේ. Before stripping me down, dummy. කමක් නැහැ You're a little අයියා, too ඔහොම handsy යන්න. for my taste, idiot. ඇඳුම් ඇඳගෙන යන්න තහනම්. Useful, idiot. අයියෝ. මෙයා අයියන්ගේ කොළ පාට හිටුනේ. දැන් යන්න පුළුවන් ඇතුළට. ඊළඟ එන්න බලන්න. ඊළඟ VIP ලා. VIP ලා ඇත්තටම කිව්වොත් අපි ගන්න නෑ මෙතෙන්ට. මං ගන්න නෑ ඇතුළට. කවුරු ගත්තත් මම නම් ගන්න. කෝ බොලේ එක්ස්රේ එක? මේ කට්ටියව ගන්න නෑ මං.. මේ බලන්නකෝ මුන්ගේ රෙස්පෙක්ට්. මෙතනින් දැන් මේ කැන්සල් දෙ. යන්න බෑ දැන් අපි ඕගොල්ලන්ට සපෝට් කරන්නේ. නෝමල් මිනිස්සු විතරයි අපි ගන්නෙ. ආ යන්න අන්න එහෙම යන්න. යනවා හෙඩ්සෙට් දෙකකුත් දාගෙන ඇවිල්ලා තියෙන්නේ මේ මනුස්සයා. ඔන්න එනවා තව තට්ට මහත්තයෙක් එනවා. මේ අයතුත් ඉස්සෙල්ලා එක්කෙනා වගේම තමයි. මේ අයගෙත් මැස්සෝ ඉන්න කුණු තියෙනවා. අන්න ලී ඊයා මුගේ ඇඟේ තියෙන ඒවා. Guess I was overdressed. Thanks for helping me cool off. අපි මේ සෙල් කරමු අනේ. You are a natural businessman. තිබ්බයි කියලා මේ යකාට වැඩකුත් නෑ You must have a අපිටත් good reason for this. I trust you. Hope you got good නිකන් price මෙතන for it. පුරවන්න තමයි වෙන්නේ. පිස්ටල් එක දෙන්න බලන්න. No problem. I wasn't using it anyway. Penny මේකත් saved, සෙල් කරන්න penny පුළුවන්. earned. අපේ දැන් 2375ක් තියෙනවා. Oh, you need that? Sure, go ahead. Cash money. සපත්තුවකුත් දෙන්න. A bold move, but I මහත්තයා won't අන්ඩර්වෙයාර් complain එක if it's පිටින් for a යන්න purpose. ඇතුළට. අපිට නැත්තම් සල්ලි I'm ගන්න fine with it if හම්බෙන්නේ it නෑ helps you out මහත්තයෝ. somehow. Hope you got good price for it. දැන් දෙන්න පුළුවන්. අපි මෙයාට Looks like you've got a good eye for quality. මේක දෙන්න දෙමුද? පව්නේ. පව් පව් පව්. පව් වැඩේ පව් වැඩේ. Nice. කොළ දෙමු. කොළ දෙමු. කොළ දුන්න. You've made my evening special. මේ අක්කම නම් එක සැරේ අක්ක කෙනෙක්ද ගෑනුද පිරිමිද කියලා මුන් අඳුරගන්නෙත් බෑ. දෙකම එක වගේ බලපංකෝ. පොඩ්ඩක් ඉන්න. මෙන්න මේ අය ආව මේකේ ටැටූ තියෙනවලු. ටැටූ කොහෙද තියෙන්නේ? ටැටූ කෝ අක්කේ? ඊට පස්සේ හෙඩ්සෙට් එක ගන්න. හෙඩ්සෙට් එක අරගෙන සෙල් කරමු. එකට 40යිලු දෙන්න පුළුවන්. කමක් නෑ ඉතින්. පිස්ටල් ගමුනේ. මේකට කීයක්වත් දෙන්න බැලු අපේ ගාවම තියාගමු ඉතින්. අපිට වැඩකුත් නෑ අපිට වැඩකුත් නෑ. මක්කට ගේනවද මන් දන්නේ නෑ මේ. ඔබ සෙල් කරන්න. මේ නාකිය බලන බැල්ම නම් මට හරියන්නේ නෑ. Feel free. It's not a big deal. ගේ මුහුණේ හැටි. ඕ හපුට ඔయిత වඩා ලස්සනයි. එච්චරයි නේ. එච්චරයි. ඩ්‍රෙස් කෝඩ් එකක් තියේද? කරාබු අයින් කරන්න ඕන. ඇතුළට යද්දි කරාබු අයින් කරනවා. ඊට පස්සේ මේ වටේ මුකුත් නෑනේ. ඔයාගේ සපත්තු දෙකත් ගලවලා යන්න. ඇවිල්ලා මේ අයියගෙන් 100ක් දීලා ඉල්ල ගන්න. අරක 100යි. මේකට කීයක් ගනීද දන්නේ නෑ ඉතින් මේ මනුස්සයා. මේකත් 100යි. ඔයා පොඩ්ඩක් හෝදන්නලු මේ වතුර විදින ගන් එකෙන්. I hope it's useful to you. That's refreshing. මේ ගඳ මන් දන්නේ නෑ, මටත් ගඳ එනවා ඇත්තටම කිව්වොත්. I am. What did I do to deserve this? ඔය අයට දැන් නම් What is that? ගෑනු කට්ටියන්ට යන්න දෙන්න බෑ කියලා තියෙනවා. I totally understand. This must යන්න be බෑ. a tough job. දැන් යන්න බෑ ඔයාට. පස්සේ වෙලාවක එන්නකෝ. VIP ලා ගන්න නෑ කිව්වහම ගන්න නෑ අයියේ. My friends told me the green stamp is a badge of honor. I'd be thrilled to get it. මේක වැටුණා අන්න බලේ. ඔව් අනේ කවුරු අන්න ආවනේ අර එක. දැන් මේක අයින් වෙනකන් ඉන්න ඕන. I get it. You have your reasons. නෑ නෑ අපි නෑ අපි නෑ ඒවට නෑ. VIP නෙමෙයි අපි ගන්න නෑ VIP ලා. නැතුව අපි VIP ලා ගන්න පුරුද්දක් නෑ අපිට එහෙම. යන්න අයියේ කරුණා කරලා. මම මේකේ part 2 part 1 කියලා එකක් ගේන්නම්. මේ තියෙන්නේ part 1 part 2 කියලා part 3 ඕන නම් කමෙන්ට් එකක් දාගෙන යන්න part 2 ඕන කියලා. මම මේකේ දෙවෙනි කොටසකුත් ගේන්නම් ඉස්සරහට.. මේක අපි ගෙනියන්න දෙන්න බෑ. නාකි 100. අඩෝ මේක 10කට නේ බොලේ. මොකක් වෙලාද මන් දන්නේ නැහැ මේ නාකියට. Oh, you need that? Sure, go ahead. ඔය කඩේ කරන්න බැරි නම් ඔහේ මට ඕක දෙන්නකෝ. ඕක මට දීලා ඔහේ මෙතන අරගන්නකෝ. අනේ මේ එකක්වත් මට ඕන නැහැ. No worries. I didn't really need that right now. ඔව් ඔව් කාලිසිමක් අරන් දෙන්න හෙට. ඒ කාලිසම අයියේ තියාගන්නවද? මට සල්ලිත් නෑ. You must have a good අන්න reason for කැරටුත් this. I දාගෙන trust ඉන්නවා you. මේ යකා. Hope you got good price for it. A bold move, but I won't complain if it's for a purpose. එහෙම කරන්න බෑ. Oh, you need that? Sure, go ahead. 40යි. දැන් පොඩ්ඩක් ඉන්නකො ටැටූ තියෙද? ටැටූ තියෙනවා කියන නම් මේකේ පෙන්නනවා. Anything for you, I'm glad I could assist. කෝ බලන්න අපි දාලා බලමු. Cool gadget, hope it helps you out. කිසි දෙයක් නෑ. 25යි. Oh, what does it බෙල්ලේ say? 25යි තට්ටේ 32යි. බඩේ 32යි. කකුලේ 29යි 9යි. දෙකේම 9යි 9යි. ඊට පස්සේ අතේ Let me see the result. අතේ 31යි 6යි. Oh, what does it say? පපුවේ 32යි Let me see the 2යි. result. බෙල්ල බැලුවද 25යි. Oh, what does it නහය say? 32යි. කටේ Let me see the result. 32යි 7යි. කනේ Oh, what කෝගුලේ does it කන say? හෙල්ලෙන්න එපා කිව්වහම හෙල්ලෙන්න එපා. Let me see the result. 31යි 6 ගමුකෝ. Oh, what does it say? ඇහේ බලමු. ඇහේ 32යි 5යි. මොකද්ද කරන්නේ? වතුර පොඩ්ඩක් ගහලම යමුද? You picked that හොඳයි up with කියලා confidence. ආරංචියක් I like that. හෝදගෙන යන්න හෝදගෙන. Splish splash. මම මේ ටික පොඩ්ඩක් බ්ලර් කරනවා. ඇහැ පොඩ්ඩක් රතු කර ඔන්න බලන්න රතු වුණා. හරි. උන්ට ඇහැට පොඩ්ඩක් වතුර යන්න බෑ ටක් ගාලා රතු වෙනවා. Oh yeah, I guess I am getting යන්න it. පුළුවන් යන්න පුළුවන්. යන්න පුළුවන් නරක එනකන් ඉන්න වෙනවා. මගේ අතින් ත්‍රෝ එබුනේ. පොඩ්ඩක් ඉන්න වෙනවා. ආවනේ. Nice. Thank you kindly. I'm honored to be හරි හරි welcomed ඉතින් in. Thank you ඕනේ නෑ. ඉතින් සල්ලි දෙන්නේ නැත්තම් යන්න. මෙතන පැලවිලා ඉන්නේ. ඊළඟ එන්න ඔය අයියා. ඔය තට්ට මහත්තයා එන්නකෝ. තට්ටේ එහෙනම් තොප්පියක් මෙහෙට අරන් දෙන්නද? I am security මොකද්ද මන් දන්නේ නැහැ කියන්නේ. SL Gaming Man කියන YouTube channel එකත් ඔයගොල්ලෝ පොඩ්ඩක් Subscribe. SL Gaming support Man. එකක් දෙන්න. මට දෙන සපෝට් එක වගේම මෙයාටත් පොඩි සපෝට් එකක් දෙන්න කියලා මෙයා දාලා තියෙනවා ග්‍රැනි ගැන දාලා තියෙනවා, තව එක එක ගේම් ගැන දාලා තිබ්බා. එකයි මෙයාගේ සබ්ස්ක්‍රයිබ් තියෙනවා. ඔය බලන්නකෝ වීඩියෝ ක්වොලිටි එක. වීඩියෝ එකක් ප්ලේ කරලා බැලුවොත් ඔයගොල්ලන්ට සේරම බලන්න හිතෙනවා. ඉතින් ග්‍රැනි තමයි මෙයා ප්ලේ කරන්නේ. ඔය බලන්න. බලාගෙන යන්කෝ එහෙනම්. ඔය තියෙන ඉතින් මෙයාගේ ඔය චැනල් එක තමයි SL Gaming Man කියන YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. එහෙනම් ඔන්න ඔච්චරයි කියන්න තියෙන්නේ. ඔය ටික බලාගෙනම ඔහොම යන්කෝ සබ්ස්ක්‍රයිබ් බටන් එක දෙන්න. අනිත් එක තමයි මටත් දෙන්න එහෙම..